ගොඩක් ආදරෙන් පිළිගන්න ඔයාලව අත්තම්මයි මමයි YouTube channel එකට. අද මට කම්මැලි හිතුණා උයන්න. ඉතින් කම්මැලි හිතුනම තමයි අපිට සාමාන්‍යයෙන් කම්මැලි වෙලාවට උයන්න ආස නැති වෙලාවට හදාගන්න පුළුවන් ඉක්මනට හදාගන්න පුළුවන් රොටි රෙසිපි එකක් තමයි අරගෙන ආවේ. අපි එහෙනම් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා ඊස්ට් තේ හැන්දක්. මම මේ වගේ කෝප් එකට ඊස්ට් තේ හැන්ද එකතු කර ගන්නවා. ඊළඟට ඒකටම එකතු කරගන්නවා සීනි තේ හැන්දකුත්. දැන් මද උණුසුම් වතුර ටිකක් අපිට අවශ්‍ය වෙනවා. මද උණුසුම් වතුර ටිකක් එකතු කරලා මේක හොඳට කලවම් කරලා අපි වහලා තියන්න ඕන විනාඩි 10ක් විතර ඊස්ට් ටික ඇක්ටිව් වෙනකම්. බෝල් එකක් අරගෙන මම ඒකට පාන් පිටි කෝප්ප 1.4ක් වගේ එකතු කරගත්තා. දැන් මම ඒකට එකතු කරගන්නවා රස අණුව ලුණු කුඩු ලුණු තේ හැන්දක් වගේ තමයි එකතු කරගත්තේ. දැන් අපි මේ ටික කලවම් කරගන්න ඕන බිත්තරේකුත් එකතු කරලා. එකතු කළා අපි මේක හොඳට කලවම් කරගන්න ඕන ඉස්සෙල්ලා. මෙතන මම අරගෙන තියෙනවා එළවලු ටිකක්, කැරට්, ලීක්ස්, මාළු මිරිස්, ආමු මිරිස්, ලුණු, කරපිංචා. ඉතින් මේකට ගෙදර තියෙන ඔයාලා කැමති එළවලුවක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලඟ තියෙනවා නම් සොසේජස්, ඉස්සෝ මේ ඕනම දෙයක් පොඩියට කපලා මේකට ඇඩ් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මගේ ඊස්ට් එක හොඳට ඇක්ටිව් වෙලා තියෙන විනාඩි 5-6ක් වගේ තමයි ගියේ. දැන් මේ ඊස්ට් එක මේ පිටියකට එකතු කරලා කපාගත්ත එළවලු ටිකත් මේකටම එකතු කරනවා. එකතු කරලා අපි අතින් මේක හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මද උණුසුම් වතුර. එකතු කරන ගමන් අපි මේක හොඳට කලවම් කරගන්න ඕන. ඔයා කැමති නම් මේකට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් පොල් කිරි ඒ කැමති දෙයක් පාවිච්චි කරන්න පුළුවන් වතුර වෙනුවට. මතක ඇතුව මේ වෙලාවේදී ඔයාලගේ ලුණු රස කොහොමද කියලා බලන්න. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ අපි වතුර දාලා මේ පිටියක අනාගත්තට පස්සේ. දැන් මම මේකට එකතු කරගන්නවා ගම්මිරිස් කුඩුයි කෑලි මිරිස් කුඩුයි රස අණු. ඇත්තටම මේ රොටිය නිකන් කන්න පුළුවන් රොටියක්. ඒ නිසා ඔයාලා සැර පොඩ්ඩක් මේකට වැඩිපුර දාගන්න. ඊළඟට මේක වහලා මම තියාගන්නවා විනාඩි 10ක් විතර. ඊළඟට අපිට පුළුවන් කැමති සයිස් එකකට මේ රොටි ටික හදාගන්න. හැබැයි ගින්දර අඩුවෙන්ම තියලා හදාගන්න. මට මේක වහගන්න පියන හොයාගන්න බැරුව මේ වගේ පොඩි කප් එකක් අහුවෙලා තමයි ඒකෙන් තමයි වහගත්තේ. මම මේක තැම්බීගෙන එනකොට බටර් චුට්ටක් උඩට දැම්මා. එතකොට හොඳ මේක හොඳ ලස්සන පාටකට ඒ වගේම හොඳ රසකට මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රමාණයෙන් මම රොටි 4ක් වගේ තමයි හදාගත්තේ. ලුණු මිරිසකුත් හදාගත්තා පාළුව යන්නත් එක්ක. ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ දඩි පිටි කාලා හදාගත්ත රොටිය. මේක ඉතින් බිත්තර එළවලු හැමදේම තියෙන නිසා පෝෂණයේ අඩුවකුත් නැහැ. උයන්න කම්මැලි වෙලාවට අපිට මේක කන්න පුළුවන්. ඇත්තට මේක හරිම රසයි. නිකන් කන්න පුළුවන් රොටියක්. එහෙනම් ඔයාලත් මේක try කරලා බලන්නකෝ. තවත් දවසක ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්.